පුතේ ඔයාලා බලනවා ඇති අලුත් බෝඩ් එකක් අමුතු තැනක් මොකක්ද මේ කියලා. ඔව් අලුත් බෝඩ් එකක් අමුතු තැනක් නෙවෙයි. මේක අපේ මහගෙදර. මේ නම්බර් 0 ආයතනය මං ඔයාලට අලුතෙන් පටන් ගන්නවා කිව්ව වැඩේ එහෙම නැත්නම් yes I can කියන ප්‍රශ්නයක් සතියට ප්‍රශ්නයක් කරන වැඩේ අද ආරම්භ වෙනවා අපේ ෆිසික්ස් මහගෙදර ඉඳන් එහෙම නැත්නම් නම්බර් 0 ආයතනයේ ඉඳන් ඒ හෝල් එකේ ඉඳගෙන. ඉතින් මෙන්න පුතේ අපේ පළවෙනි ගානේ සාකච්ඡාව. මෙන්න තියෙනවා පළවෙනි ගානක්. වස්තුවක් නිශ්චලතාවයෙන් A ලක්ෂණ ගමන ආරම්භ කර B හිදී නිශ්චලතාවයටපත් වේ. AB අතර විස්ථාපනයේ D වේ ගමනේ මුල් කොටස ඇල්ෆා තොරණෙන් ඉදිරි කොටස බීටා මන්දණයෙන් ගමන් කරයිලු. එවිට ගතවන කාලය T නම් T සඳහා ප්‍රකාශනයක් D ඇල්ෆා බීටා ඇසුරෙන් ලබා ගන්න කියලා මට කියනවා. පුතේ ඊට පස්සේ මේක ප්‍රවේගකාල ප්‍රස්ථාර වලින් හදන්න තියෙනවා. මම ඔයාලට අමාරු කොටස් ටික මේකේ කරලා දෙනවා. පොරොන්දුව එහෙමයි. හරි. පුතේ මං ඇඳගත්ත රූපේ මෙන්න නිශ්චලතාවයෙන් පටන් ගන්නවා v ප්‍රවේගයක් ලබා ගන්න තොරණෙන් ගිහිල්ලා ඊට පස්සේ මන්දණය වෙන්න පටන් ගන්න හින්දා මන්දණය වෙලා ආයෙත් මේක b වලදී නිශ්චල වෙනවා. හරි. දන්න දත්ත d දී තිබේ t දී තිබේ බීටා දී තිබේ ඇල්ෆා දී තිබේ මෙයා දනි අනික් ඒවා මම අතෙන් දාගත්තුවා. හරි. මම මේක හදන්න පාවිච්චි කරනවා සමීකරණ වර්ග දෙකක්. හරි. මේක ගිය කාලේ T1යි S1යි කියලා හිතන්නම් කාලයයි විස්ථාපනයයි. මේක ගිය කාලයයි විස්ථාපනයයි T2යි S2යි කියලා හිතන්නම්. හරි. පුතේ ඔන්න මං එක කොටසට මූලික කොටසට ඇල්ෆා තෝරණයෙන් ගිය කොටසට මම පාවිච්චි කරනවා චලිත සමීකරණයක් v සමානයි u ධන at යි මං එහෙම ගත්තේ නොදන්න පද ගාන අඩු වෙන තරමට වැඩේ ලේසි වෙයි. හරි. ඇයි d alpha beta ඇසුරෙන් තමයි t ට ප්‍රකාශනය ගොඩනගා ගන්න තියෙන්නේ. එතකොට v අයින් වෙන්න ඕනේ. ඔය t එක දාගන්න ඒවා අයින් වෙන්න ඕනේ. දැන් මම මෙතන දා ගන්නවා. මොකද්ද? v සමානයි පුතේ u බිඳුවයි ආරම්භක බිඳුවයි a තොරණේ alpha t1යි. මෙතනින් මම t එක උක්ත කර ගන්නවා. මොකද්ද කරන්නේ? v බෙදීම alpha මෙන්න එක. පුතේ මං බීටා මන්දණයෙන් ගිය කතාවටත් චලිත සමීකරණ දා ගන්නවා. කොහොමද දාගන්නේ? v සමානයි u ධන at මයි. හරි. at මයි. එන්නේ බිඳුවයි. මෙතන u කියන්නේ v ඍණ බීටා t2යි. මම මෙතනින් t2 උක්ත කරගන්නවා. මොකද්ද වෙන්නේ? v බෙදීම බීටා කියලා එනවා. හරි. බීටා කියලා එනවා. මෙයා දෙවෙනි සමීකරණේ. පුතේ මම තව කතන්දරයක් දන්නවා. මොකක්ද දන්න කතන්දරේ? ඔය t1 ධන t2 කියන්නේ t නෑනේ. එහෙනම් t කියන්නේ කොච්චරක්ද? මට මේ දෙක එකතු කරලා ලියා ගන්න පුළුවන්. මේ දෙන්න එකතු කරලා. කොහොමද? v එකයට ඇල්ෆා දාන එකයට බීටා මෙයා තරුව කියලා මන් තියාගන්නම්. තරුව පායලා තියෙන ඔන්න දැන් t ට ප්‍රකාශනයක් ගත්තා. දැන් එහෙනම් v අයින් කරගන්න ඕනේ. බලමු ගිහිල්ලා. පුතේ නැවතත් මම ඇල්ෆා තෝරණයෙන් ගිය කොටසට දාගන්නම් තිරසට මොකද්ද සමීකරණේ? v වර්ග සමානයි u වර්ග 2as. ඇයි ඒ මං එහෙම කරේ? මට d කියලා දත්තයක් තියෙනවා. ඒක පාවිච්චි කරගන්න ඕනේ. හරි. 2as. පුතේ පාවිච්චි කරපුවාම මොකෝ වෙන්නේ? මෙන්න v වර්ග u බිඳුවයි 2යි ඇල්ෆා s1. පුතේ s1 උක්ත කරගන්නම්. v වර්ග බෙදීම 2ක් ඇල්ෆා. මේ තුන්වෙනි සමීකරණේ මම බීටා මන්දනේ කොටසට ඕකම දාගන්නම්කෝ. මොකද්ද වෙන්නේ? v වර්ග සමානයි u වර්ග ධන 2as දාගත්තාම මොකෝ වෙන්නේ? දැන් බිඳුවයි u වර්ග කියන්නේ v වර්ගයයි ඍණ 2යි බීටා s2යි s2 උක්ත කරගන්නම්. v වර්ග බෙදීම 2යි බීටා මේක 4 කියලා දාගන්නම්කෝ. පුතේ මම දන්නවා සම්බන්ධතාවයක්. මොකද්ද? s1 ධන s2 කියන්නේ ගිය සම්පූර්ණ විස්ථාපනේ. එහෙනම් මට මෙයා ලියා ගන්න පුළුවන් කොහොම කියලාද? v වර්ග පොදුවේ එළියට ගත්තොත් දෙකකුත් පොදුවේ එළියට ගත්තොත් එකයට ඇල්ෆා ධන එකයට බීටා කියලා එනවා වෙන්න කතාවක්. හරි. මේක මම තරු 2 කියලා දාගන්නම්කෝ. පුතේ වැඩේ ගොඩ වගේ. ඇයි? t ට ප්‍රකාශනයක් v ගෙන් v ට දාගන්න ඕනේ අතනින්. මං මෙතනින් v උක්ත කරලා ගිහිල්ලා අතෙන්ට ආදේශ කරනවා තරු 2කට. හරි. පුතේ තරු පෙනිලා ඉන්නේ දැන්. මොකද කරන්නේ? තරුවෙන් මං ආදේශ කරනවා තරු 2කට. තරුවෙන් තරු 2කට ආදේශ කරපුවාම මොකද්ද වෙන්නේ? d සමානයි v වර්ගයයි. v වර්ගය කියන්නේ මොකද්ද? t වර්ග බෙදීම අර පදේ වර්ග. t වර්ග බෙදීම එකයට ඇල්ෆා ධන එකයට බීටා ගේ වර්ගය
තව තියෙනවනේ යට කොච්චරක්ද? දෙකක් තියෙනවා. වතාවක් උඩ තියෙනවා පුතේ මොකද්ද? එක යට ඇල්ෆා ධන එක යට බීටා. පුතේ මෙතනින් එක පදයකට මෙතනින් එකක් සුළු වෙනවා. මට t සඳහා ප්‍රකාශනයක් ගන්න කිව්වේ. හරි. එහෙනම් d සමානයි දැන් එනවා t වර්ග හරි දෙකක් එක යට ඇල්ෆා ධන එක යට බීටා. සුළු කරමුද? සුළු කරමු. හරි. කොහොමද කරන්නේ? ඇල්ෆා බීටා පොදුයි. එහෙනම් ඇල්ෆා බීටා උඩට එනවා. ඇල්ෆා ධන බීටෙක් මෙතෙන්ට එනවා. එහෙනම් t වර්ගයට එනවා ප්‍රකාශනයක් දෙකක් ඇල්ෆා ධන බීටා වතාවක් සිම්පල් d කියලා. බෙදීම යටට එනවා පුතේ මොකක්ද? ඇල්ෆා බීටා කියලා. හරි. මට හොයන්න ඕන මොකද්ද? tt. හරි. එහෙනම් මෙතනින් පුතේ මන් t ට උත්තරේ ලියා ගන්නම්. t ට උත්තරයක් එනවා කොච්චරක් කියලාද? දෙකක් ඇල්ෆා ධන බීටා බෙදීම මෙතන d මෙතන ඇල්ෆා බීටා ඔය සෙට් එකේම වර්ග මූලයක් කියලා ඔන්න මං උත්තරේ ගත්තා. චලිත ප්‍රස්ථාර කොටස ඔයාලට මං උදව්ව කරලා තියන්නම් ඒක ඔයාලා කරන්න. හරි. උදව්ව කරලා තියන්නම් ඒක ඔයාලා කරන්න. මෙන්න රෝම ඉලක්කාංක දෙක කොටස බලන්නකො කොහොමද වෙන්නේ කියලා. හරි. මෙන්න චලිත ප්‍රස්ථාරය t තප්පර අක්ෂ නම් කරලා යුතුයි v ms ඍණ 1යි. හරි. මෙන්න නිශ්චලතාවයෙන් පටන් ගත්තා v ප්‍රවේගයක් ගත්තා බීටා මන්දණයෙන් ගියා. හරි. මෙන්න v. හරි. මෙන්න t එක කාලේ මෙන්න t දෙක කාලේ. එහෙම නැත්නම් සම්පූර්ණ t කාලය. හරි. මෙයාගේ වර්ගඵලය තමයි පුතේ. හරි. මෙයාගේ වර්ගඵලය තමයි d කියලා කියන්නේ. හරිනේ? නතින්නේ. හරි. මෙයාව ගන්නම් මම තීටා කියලා. මෙයාව ගන්නම් ගැමා කියලා. හරි. එතකොට tan තීටා ඇල්ෆා කියලා ගත්තා. tan ගැමා විශාලත්වය විතරයි මම සලකලා තියෙන්නේ. බීටා කියලා ගත්තා. විශාලත්වය සලකන්න නැතුව මේවම සලකුවොත් මෙයා ඍණ බීටා වෙනවා. හරි. පුතේ වර්ගඵලයට ලියා ගන්න පුළුවන් ප්‍රකාශනයක්. මොකද්ද ලියා ගන්න ප්‍රකාශනයේ වර්ගඵලයට? වර්ගඵලය කියලා කියන්නේ d. ඒ කියන්නේ භාගයක් ආධාරක පාදයේ සිම්පල් t ලම්බ උස v. හරි. හරිනේ? d සමානයි භාගයක් t ලම්බ උස v. දැන් මොකද කරන්න බලන්නේ? අනුක්‍රමණයෙන් වැඩේ කොට දාන්න පුළුවන්. කොහොමද අනුක්‍රමණයෙන්? හරි. අනුක්‍රමණය සලකලා ලියන්න පුළුවන්. අනුක්‍රමණය සලකලා ලියන්න පුළුවන්. මොකද්ද? tan theta මෙයා y කණ්ඩාංක අතරින් x කණ්ඩාංක අන්තරය. හරි. මොකද්ද වෙන්නේ tan theta සලකලා ලියපුවාම alpha සමානයි හරි v බෙදීම t1 කියලා එනවා. හරි. ඒ වගේම මෙතනින් මෙයා ඍණ මෙයා මෙතන y කණ්ඩාංකේ ඍණ මේ y කණ්ඩාංකේ ඍණ v. හරි. ඍණ v ඍණ v x කණ්ඩාංකාන්තරය t2යි. මෙන්න එනවා බීටා. හරි. බීටා එනවා v බෙදීම t2යි කියලා. හරි. දැන් වැඩේ කොට දාන්න පුළුවන්. මොකද්ද? v ට මොකක් හරි ප්‍රකාශනයක් අපිට හොයාගන්න පුළුවන්. හරි. t1යි t2යි මේ දෙක හොයාගත්තා නම් හරි t1 උක්ත කරලා t2 උක්ත කරලා ගත්තා නම් සිම්පල් t ට උත්තරේ ගන්න පුළුවන්. හරි. හරි. මම මෙතනින් නවත්තන්නම් මේ වැඩේ. හරි. අපි ගිහින් බලමු ඊළඟ කොටස කොහොමද සිද්ධ කරගන්නේ කියලා. හරි පුතේ. මෙතන අමතකුණා පොඩ්ඩක් මෙතන ඍණ b ට සමානයි ඍණ b බෙදීම t2 වෙනවා. හරි. පුතේ මට මෙතන t2 ලියා ගන්න පුළුවන් නේද? මුළු කාලයෙන් t1 අඩු කරපුවාම වෙන එක කියලා. ඔව් පුළුවන් ලියා ගන්න. හරි. ඒ හින්දා මම මෙතනින් චූටි උදව්වක් ගන්නවා. මොකද්ද උදව්ව? මට b ට ලියා ගන්න පුළුවන් පුතේ v බෙදීම t ඍණ t1 කියලා. හරි. ඔන්න වැඩේ හරි. මම මෙයාව ගන්නම් 1 කියලා දැන්. මෙයාව ගන්නම් 2 කියලා දැන්. හරිද? බලන්නකෝ 1යි 2යි v සමානයිනේ. හරි. 1 හා 2හි හරි v සමානයි. v සමයි. හරි. v සමයි. v සමයි නම් මොකද්ද වෙන්නේ? මට ලියන්න පුළුවන් පුතේ alpha t1 සමානයි එහා පැත්තෙන් beta t ඍණ
T1යි කියලා. පුතේ මෙතනින් මට T එකට උත්තරයක් ගන්න පුළුවන්. මොකද්ද T එකට ගන්න උත්තරේ? බලන්නකෝ බීටා T මෙතන තියෙනවා. මෙතන බීටා T එකක් මෙතන ඇල්ෆා ධන බීටා එක එනවා යටට. ඇල්ෆා ධන බීටා එනවා මෙතෙන්. හරි. පුතේ මෙන්න මේ T එක ගෙනල්ලා මම මෙතෙන්ට ආදේශ කරොත් මට V සඳහා අගය ගන්න පුළුවන්. එහෙනම් පුතේ මම එකෙන් මොකද කරන්නේ? එකෙන් උත්තරයක් ගන්නවා මෙතනින් ආදේශ කරලා. මොකද කරන්න පුළුවන්නේ? ඇල්ෆා සමානයි V බෙදීම T1යි කියන්නේ පුතේ බීටා T බෙදීම ඇල්ෆා ධන බීටා මං උඩට දානවා. හරි. මෙතනින් උත්තරයක් ගන්න පුළුවන් ලේසියෙන්. මොකද්ද ගන්න පුළුවන් උත්තරේ? V කියන්නේ මොකද්ද? ඇල්ෆා බීටා T බෙදීම මොකක්ද? ඇල්ෆා ධන බීටා කියලා. ඔන්න මම V සඳහා ප්‍රකාශනයක් ගත්තා. ටක් ගාලා නම් ජෝක් කැල්ල කරා. හරි පුතේ මගෙන් අහනවා දැන් මෙන්න මෙහෙම කතාවක්. මොකද්ද මගෙන් අහන කතාව? අංක 3 කොටසේ. අංක 3 කොටසේ කියනවා ඉහත එකෙහි අවස්ථාවේ ලැබුණු පිළිතුරද දෙක අවස්ථාවේ ප්‍රස්ථාරයේ භාවිතයෙන් ලබා ගන්න උපරිම V සඳහා ප්‍රකාශනයක් ලබා ගන්න. ඉන්පසුව මෙම වස්තුව සරසම M ස්කන්ධයක් ඉහළ ලක්ෂයකින් ඉල්ලා ඇති අංශුවක් හා ගැටේ. ඉන්පසු රේඛීය චලිතයේ යෙදෙන අංශුව පෙර මන්දණයෙන් මොනවම කියලා කතාවක් කියනවා. මොකද්ද කියන්නේ? V සඳහා ප්‍රකාශනයක් ගන්නලු. දැන් මෙතනින් ආවා V සඳහා ප්‍රකාශනයක් ඇල්ෆා බීටා T බෙදීම ඇල්ෆා ධන බීටා කියලා. හරි. කලින් එකේ මන් T හොයාගත්තා. කොච්චරද T කියන්නේ? මේ දෙකක් ඇල්ෆා ධන බීටා වල වතාවක් D බෙදීම ඇල්ෆා බීටා වල වර්ගමූලය කියලා. හරි. මට කියනවා ඉහත එක අවස්ථාවේ ලැබෙන පිළිතුරද මේක. දෙක අවස්ථාවේ ප්‍රස්ථාරයේ භාවිතයෙන් ලබා ගන්න උපරිම ප්‍රවේගයේ V සඳහා ප්‍රකාශන ලබා ගන්න. ඒ කියන්නේ සරලව කියන්නේ මේ T ගෙනහිල්ලා අතෙන්ට ආදේශ කරන්න කියලා. අපි යන් 3 කොටසට. මොකද්ද 3 කොටසෙන් කියන්නේ? 3 කොටස V ට ප්‍රකාශනයක් ගන්නලු. ඇල්ෆා බීටා තියෙනවා. ඇල්ෆා ධන බීටාත් තියෙනවා. T ට ආදේශ කරන්නලු. T කියන්නේ මොකද්ද පුතේ? දෙකක් ඇල්ෆා ධන බීටා D බෙදීම ඇල්ෆා බීටාගේ ඔක්කොලාගෙම වර්ගමූලය. එහෙනම් මම මෙතනින් ප්‍රකාශනයක් ගන්නම් මෙතෙන්. මොකද්ද? V සමානයි පුතේ මූල ඇල්ෆා බීටා එකක් ඉන්නවා උඩ. හරි. මූල දෙකකුත් ඉන්නවා උඩ. මූල Dත් ඉන්නවා උඩ. ඇල්ෆා බීටා එක මූල උඩ ඉන්නවා. යට ඇල්ෆා ධන බීටා එක ඩයල් එකක් ඉන්නවා. යටට එනකොට ඇල්ෆා ධන බීටාත් මූල වෙනවා. හරි. එහෙනම් මෙන්න මෙහෙම V සඳහා ප්‍රකාශනයක් අපිට ඔප්පු වෙලා එනවා. ඊට පස්සේ කියනවා ඉන්පසු මෙම වස්තුව සරල සමයම් ස්කන්ධයක් අංශුවක් එක්ක ගැටෙනවලු. ඉන්පසු රේඛීය චලිතයේ දෙන අංශුව පෙර මන්දණයෙන් මාර කලින් කියපු බීටගෙම්ම මෙන්න මෙච්චර කාලයක් චලිත වී නිශ්චල වෙනවලු. එවිට තන්තුවෙන් L අංශුව ඉහළ නගින උස H සඳහා ප්‍රකාශනයක් D alpha beta G මගින් ලබා ගන්න කියලා කියනවා. මොකද කියන්නේ? මේ ප්‍රවේගයෙන් ඇවිල්ලා M අංශුවක් වදිනවා. වැදිලා උඩට යනවා ඒ M අංශුව. තව M අංශුවක් රේඛීයව චලිත වෙනවා. කොයි වගේ සිද්ධියක්ද ඔය කියන්නේ? මෙන්න මේ වගේ සිද්ධියක්ද බලන්නකෝ ඔය කියන්නේ. M අංශුවක් ඔය V ප්‍රවේගයෙන් ඇවිල්ලා ගැටේ. ගැටුණට පසුව මේ M අංශුව යම් වේගයකින් මෙතනින් එළියට ගමන් කරයි. මෙන්න මෙහෙම. ඇයි? මෙතන මේ එල්ලලා තියෙන M අංශුවක් එක්ක ගැටෙන්නේ. ඉන්පසුව හරි මේ තියෙන්නේ එල්ලලා තියෙන එක. හරි? එල්ලලා තියෙන එක. තව M අංශුවක් හරි තව V2 ප්‍රවේගයකින් යම් කිසි කාලයක් චලිත වෙනවලු දීලා තියෙනවා. හරි? කලින් මන්දණයෙන්මලු චලිත වෙන්නේ. හරි? නිශ්චල වෙනවලු. අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන V2 හොයාගන්න පොටක් ඔය දීලා තියෙන්නේ. හරි? ඔය චලිත වෙලා මන්දණය වෙලා නවතිනවා කියන්නේ ඔය V2 හොයාගන්න පොටක් දීලා තියෙන්නේ. අපි මෙයා A අංශුව කියලා ගමු, මෙයා B අංශුව කියලා ගමු. මේ තියෙන්නේ A මේ තියෙන්නේ B එහෙනම් මේ තියෙන්නේ A. මම පුතේ A අංශුවට දාන්නම් තිරසට චලිත සමීකරණයක්. ඇයි මෙතෙන්දි වේගෙ බලා ගන්න ඕනේ මට. හරි? මම මෙහෙට දානවා V සමානයි U ධන AT. හරි? V සමානයි U ධන AT. දාපු ගමන් පුතේ V අවසාන ප්‍රවේගයේ බිඳුවයි U ආරම්භක ප්‍රවේගයේ
කොච්චරක්ද v2යි මන් දන්නේ නැහැ මට හොයාගන්න ඕනේ ඍණ බීටා t කියන්නේ පුතේ මෙන්න මේ දීලා තියෙන අගය මොකද්ද d alpha බෙදීම දෙකක් alpha දන බීටා වතාවක් බීටා සුන්දර නැතුව ඇති සුළු කිරිල්ල හරි ඔන්න ඔහොම එකක් දැන් පුතේ v2 මං හොයා ගන්න උතනින් මොකද්ද මෙන්න v2 කියන්නේ එහෙනම් කොච්චරක්ද බීටා මෙතන බීටා එක සුළු වෙනවා එහෙනම් ඇතුළට එනවා බීටා ඇල්ෆා d බෙදීම මොකද්ද දෙකක් ඇල්ෆා ධන බීටා වර්ගමූල ඇතුලේ පුතේ මන් දන්නවා රේඛීය ගම්මිතා සංස්ථිති නියම කියලා එකක් දාමු හරි දාමු රේඛීය ගම්මිතා සංස්ථිති නියමය රේඛාසානී දාපුවාම ආරම්භකේ mv ගුණිතේ සමාන වෙන්න ඕන පුතේ m v1 දාන m v2ට හරි m ට m සුළු වෙනවා හරි මෙතනින් එනවා පුතේ v සමානයි v1 දාන v2 හරි පුතේ මම ආදේශ කරනවා v ට මොකක්ද ආවේ මේ දෙකක් ඇල්ෆා බීටා d බෙදීම ඇල්ෆා ධන බීටා වල සම්පූර්ණකයේ වර්ගය සමානයි v1 ධන v2 දැන් ගත්ත චුට්ටකට කලින් මේ මොකද්ද ඇල්ෆා බීටා d බෙදීම මොකක්ද දෙකක් ඇල්ෆා ධන බීටා වර්ගමූලය පුතේ මෙතනින් ඔයාට පුළුවන් v1 සඳහා පිළිතුරක් ගන්න v1 සඳහා පිළිතුරක් ගන්න පුළුවන් දැන් අවසාන වශයෙන් මගෙන් අහන්න මොකද්ද මගෙන් අවසාන වශයෙන් අහනවා මෙයාලා උස h සඳහා ප්‍රකාශනයක් d alpha beta g මගින් හම්බ වෙන්නලු d alpha beta g එකක් ඔයාට හම්බ වෙනවා මොකෙන්ද g එකක් හම්බ වෙන්නේ මෙන්න මේකෙන් හරි අවසාන වශයෙන් පුතේ මම මෙතනින් ලියන්නම් ඔයා සුළු කරන්න ආයේ මහ දෙයක් නැහැ මොකද වෙන්නේ මෙන්න මෙයා මෙහෙම කරකිලා h උසක් උඩට එනවා h උසක් උඩට එනවා හරි එතකොට චාලක ශක්තිය පරිවර්තනය වෙනවා විභව ශක්තියට මම පාවිච්චි කරනවා යාන්ත්‍රික ශක්ති සංස්ථිති නියමය පුතේ පාවිච්චි කරපුවාම භාගයක් m v1 වර්ගය පරිවර්තනය වෙනවා mg h ට පුතේ m ට m සුළු වෙනවා ඔයාට h සඳහා උත්තරයක් එනවා කොච්චරක්ද v1 වර්ගය බෙදීම 2g දැන් පුතේ v1 වර්ගයට මෙතනින් ගෙනල්ලා ආදේශ කරන්න g එක්කත් ඔන්න තියෙන උත්තරේට ඔයාට alpha beta d g1 h සඳහා උත්තරයක් ගන්න පුළුවන් ඔන්න පුතේ එහෙනම් අපි අපේ yes I can ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවේ ප්‍රශ්න සාකච්ඡාවේ පළවෙනි ප්‍රශ්නය මගේ ෆිසික්ස් මහගෙදර ඉඳන් මම සාකච්ඡා කරා. අපි හම්බෙමු හරිම ළඟදිම අපේ දෙවෙනි ප්‍රශ්නයත් එක්ක. ඔයාලා හැමෝටම ජය වේවා. එකතු වෙලා ඉන්න අපිත් එක්ක අපි ෆිසික්ස් ටිප්ස් වැඩේ කොට දාමු ආසාවෙන් ජීවිතෙත් කොට දාගෙන විභාගෙත් කොට දාමු.